Chat with me. අපේ මාතේ කිලි මාතේක ෆොටෝ දාලා ෆොටෝ දාලා ඒකේ තියෙන කොලිගේ කටේ කන්ටැක්ට් නම්බර් සන්නේ. අර ඒක කන්ටැක්ට් එක ෆොටෝ දැම්ම කියලා වා මේ ප්‍රෝග්‍රෑම් එකට ලියුම හරියනවා දැන් මට මේ ඉන්නවා කියලා. ඉතින් ඉන්නකෝ මෙතන වෙලකේ ලෝදියා බලන්න. ඒකට එහෙම කියන්න එපා ඉතින්. ආය ෆෝන් එකද දෙන්න. ෆෝන් එකද නෝ නැහැ ඉතින්. ඇයි ඔය ෆෝන් එකද දෙන්න බඩ බඩ. ඉතින් ෆෝන් එකේ මුල් බාන්න දෙන්න. දෙන්න බාන්න. ආය ෆෝන් එකට නැහැ. දැන් ඔයාලා ප්‍රොමිස් ඉන්නවා बेड्रूम ශේෂ්ත්‍රතාව සාදේ හරි යනවා ඒක දැන් මට කලින් ශේෂ්ත්‍රයට
උදාහරණෙම කියන්නේ. ඔව් උදාහරණ. මේ උදාහරණ මතක් කරන්න කියනවලු උදාහරණ තමයි අපේ මේකප් එකට ස්පොන්සර් කරේ. ඒක මතක් කරගන්න. අනිවාර්යෙන් කියනවලු දෙයක්. මම මොන ෂූට් එකකට කොහෙ ගියත් මම උදාහරණ ගාවනේ මේකප් එකයි හැගේ හදාගෙන තමයි යන්නේ. මොකද මම මට ගොඩක් හැටි හම්බෙනවා මේකප් කරන්න. හැබැයි මට කවදාවත් උදාහරණ මේකප් එක තරම් මට සැටිස් නැහැ. අනිත් මේකප් ලස්සනයි. ඒ වගේම හැම වෙලේම ගිහලා උදාහරණ මේකප් එකක් දාලා මට ප්‍රෝග්‍රෑම් එකක් කියලා කියන්නේ යන්නේ මම උදාහරණ ගාවට. මතක් කරන්නේ බ්‍රයිට්ස් බර් උදාර මාෂාන් ලස්සනට අරගන්න ලස්සනට හැස්ටයිල් දාගන්න ලස්සනට තමන්ගේ ලස්සනම දවසට මනමාලියක් දෙන දවස ඉතිරි මනමාලියක් දෙන දවස ලස්සනට අරගන්න ඉතින් මම කියනවා උදාර මාෂාන් ගාවට යන්න මම ඒක ඇත්තටම ගැරන්ටි කරනවා ලස්සනටම කරගන්න පුළුවන් හරිම පහසුවෙන් उदार අපේ සතුටේ මොකද මේ අපේ යාළුවෝ කට්ටිය එකතු වෙලා කරමු ෆස්ට් ප්‍රෝග්‍රෑම් එක. හෂාන් අයියේ වගේම කොච්චර අපි දෙන්නා මේ
කපල එක කියන පොයින්ට් එක නේද ඒ කියන්නේ අපිට කපල් එක ප්‍රෝග්‍රෑම්ස් වල ප්‍රෝග්‍රෑම්ස් වෙන වෙනම කපල් එක තියෙනවා අපි දැන් දා එකතු වෙලා මේ සහභාගී වෙලා කරන පාගෙන ප්‍රෝග්‍රෑම් එක ඔන්න දෙන්නත් එක ගෝල YouTube channel එක අපි කරා बहुत Chat with me.